පාකිස්තානයේදී මිලේච්ච ලෙස ඝාතනය වූ ප්‍රියන්ත කුමාර සොහොයුරාගේ මුතදේහය අද ලංකාවට ගෙනීමට නියමිතව තිබෙනවා. මෙම ඝාතනයෙන් පෙන්눔 කරන්නේ කුමක්ද? විශේෂයෙන්ම ලංකාවේ තව බොහෝ රටවල් ගණනාවක මේ ආගමික උමතු අන්තවාදයේ ක්‍රියාත්මක වෙමින් තිබෙනවා. තිබුණා. විශේෂයෙන්ම ඔබ දන්නවා මේ අන්තවාදයේ මොනතරම් මිලේච්ඡද පුරවැසියන් ඝාතනය කරන්න ඝාතනයකට ගිනි තබා ගන්න මහා ජනකායක් මැද ඔල්ලොසම් දෙන්න ඒ තරම්ම උමතු මිලේච්ඡ තැනකට මේ ආගමික අන්තවාදයේ තල්ලුවී තිබෙනවා ප්‍රියන්ත සොහොයුරාගේ ඝාතනය පෙන්눔 කරන්න අන් කවරක්වත් නෙවෙයි මේ රටේ ලෝකේ පුරා සියලු මානවවාදයට ගරු කරන මිනිස් සංගතියේ අනාගතය පිළිබඳ විශ්වාස කරන සෑම දිනම මේ ආගමික උමුතු අන්තවාදයට එරෙහිව පෙරට ආ යුතු විශේෂයෙන්ම ආගමික නායකයන්ට මේ විශාල කාර්යභාරයක් තිබෙනවා සෑම ආගමක්ම සකස් වී තිබුණත් तमंगे अध्यात्मे हित सुवपिनिस हेबे आगम्मलट मुआवेमि ए आगम्मल दर्शनयन अंतवादी दिशावट तेरुं अरगनिमि मेवेनि घातनयन अद सिदुवेमिन तिबेनु विशेषम प्रियंत सोयुरागे घातनी अपिट पेन्नुं करन्नि मेहि मिलेच्चत्वय मेम आगमिक अंतवादे तिबेन कुरिरु बाव उमतु बाव एनिसा අපි එම ඝාතනයේ පිළිබඳ සංවේගය පළ කරන වගේම මේ පිළිබඳ අපි දීර්ඝ ලෙස අද පාර්ලිමේන්තුවේ සාකච්ඡා කරන්න නියමිතව තිබුණා බලාපොරොත්තුන් හිටියා පාර්ලිමේන්තුවේ ඇති වූ විශේෂ තත්ත්වයක් හේතු කොටගෙන අපිට මේ පිළිබඳ පාර්ලිමේන්තුවේ කතා කරන්න බැරි වී තිබෙනවා හැබැයි පාකිස්තාන් රජයේ මේ අපරාධකරුවන්ට උපරිම අනිවාර්ය දඬුවම් ලබා දී යුතුයි ये वगेम पाकिस्तान जीवत्न सील शीलांकिकवरण साहतिक कलयुट ये वगेम श्रीलंका रजेट कार्यभार अक्तिबिण श्रीलांकिक आरक्षा पाकिस्तान रजे सपेन सूदन नेत्न श्रीलांकिक लंकावट वाहम कंदवीट मत मेवनी मिलेच मिलेच गातने अंट लक्वन किसीदू श्रीलांकिक पुरवेश्यकुट इडलबानुदीत मे आगमिक अंतवादी उमतुट अभी मीट खलु अभी रट मुन दुन पशुगीय दिदास दहन मे अप्रैल मासे विशेक्विद मेम आगमिक अंतवादी उमतु पास्कुपहरहरा समाजेटे समाजेट कंपन लक्कर विशाल पिरिसा गातन लक्कर विशाल प्रसाद आबादित बावट पत्कर एनिसा तव दुरुट श्रीलांकिकें किसीवे मेम आगमिक उमतुवा उमतुवे गुदुर बावट पत्नुवीयुति एनिसा एम आगमिक नायकंट विशाल वगकीमक तिबेनम तमंगे आगम एतुले मे सिदुवेमिन तिबेने मिलेच्चत्वे मे उमतुव मे अंतवादेट रेव कथा करन्न कटयुतु करन्न